Good morning everyone. ඉතින් අපි දැන් දේර්වියෝ කියන පැත්තේ ඉන්නේ. අපි ගමන යන අතරතුර අපි හිතුවා මෙන්න මේ පැත්ත දැකලා බ්‍රෙක්ෆාස්ට් එක ගන්න සූටබල්ම ප්ලේස් එක මේක කියලා. මොකද මේ පැනෝරාමත් එක්ක හරිම ලස්සනයි. ඉතින් කිව්වොත් වගේ අපි ගමන යන අතරතුර ඉන්නේ. පැයතාව එකමාරක විතර අපි යන්න තියෙනවා. ඉතින් අපි හිතුවා මේ ඒරියා එක වාටත් පෙන්නත් හොඳයි. මෙතනින් vlog එක පටන් ගත්තොත් හොඳයි කියලා. ඉතින් මේකත් එන්ජොයි කරන ගමන් අපේ ගමන යන් අපි ලොකේෂන් එකට ගිහිල්ලා හම්බෙමු. ඒකයි ගොඩක් කට්ටිය අපිට දෝෂාරෝපණ එල්ල කරලා තිබ්බ vlog වල මම මූණ දෙන්නේ නැහැ කියලා. ඉතින් අපි තීරණය කරා මේ vlog එකේ දැන් ඉස්සරහට නදියෝ කැමරා පස්සට දාලා මාත් ඉස්සරහට ඇවිල්ලා ටික දෙන්න මාරුවට vlog කරනවා කියලා. Cheers. අපි මෙදේසිම ආවා එළියට බැස්සගම වාහනෙන් මාර්ස් හිතලා දැනෙනවා. ඉතින් අපි රෙඩි වෙලා ආවේ මොකටද වින්ටර් ජැකට් අපිත් එක්ක ගෙනාවා. මොකද සීතලයි හොඳටම. මං හිතන්නේ එළියේ 10ක් 12ක් අතර උෂ්ණත්වයක් ඇත්තේ. ඉතින් දැන් අපි යම් බලන්න සිටියේ කොහොමද තියෙන්නේ කියලා. යා. දැන් යන්න මේ කන්දේ උඩටම රෙස්ටුරන්ට්ස් එකක් තියෙනවා. කාලා කන්දු අතරේ ඇවිදින්න තමයි ප්ලෑන් කරන්නේ. අම්මෝ දැන් අපි වෙලා තියෙන මෙදේසිම වල තියෙන උසම පොයින්ට් එකට මෙතන උඩ රෙස්ටුරන්ට්ස් එකක් තියෙන සෙල්ෆ් සර්විස්. දැන් ඇවිදගෙන ගිහලා අවශ්‍ය දේවල් බෙදා ගන්නයි තියෙන්නේ. චිරන්තන අයියා දැන් බයෙන් ඉන්නේ මම ඔක්කොම බෙදාගන්නේ කියලා. ඒක තමයි වෙන්න යන්නේ. දැන් අපි ආවා කෑම කන්න. කිව්වා වගේම කන්දේ මුදුනේ තමයි මේ රෙස්ටුරන්ට් එක තියෙන්නේ. ඉතින් කඳු කරේ කෑම අද අපි ගත්තේ. මේ සොසේජස් හතු මේ පොලෙට්ටා කියන ප්ලේට් එක හැමදාම මෙහි ටිපිකල් කෑම. ඉතින් ගොඩක් කට්ටිය රික්වෙස්ට් කරලා තිබුණා අපි කෑම කනේම බ්ලොග්ස් වලින් පෙන්නන්න කියලා. ඔන්න අපි ඒ වැඩේ කරන්නයි යන්නේ.
මගේ ෆ්ලැට් එක තියෙද්දි අයියාගේ එකෙන් කණ්ඩායි යන්නේ. දැන් අපි දවල්ට කෑවා බඩ හොඳටම පිරලා තියෙන. ඉතින් අපි තීරණය කරා ඒ හින්දා කන්ද වඩේ චුට්ටක් ඇවිදින්න. මොකද මේ උඩ තව බලන්න දේවල් තියෙනවා ලස්සනයි. ඉතින් හුඟ දවසකට පස්සේ අනිත් එක මේ කඳු කරේට ආවේ. ඉතින් දැන් අපි චුට්ටක් ඇවිදලා එන්ජොයි කරනවා. මොකද ක්ලයිමේට් එක බලද්දි තිබුණා තව චුට්ටකින් වහිනවා කියලා. ඉතින් වහින්න කලින් ඇවිදලා මේ පැත්ත බලාගෙන ඊට පස්සේ හොටෙල් එකට යන්නයි අපි හදන්නේ. සාමාන්‍යයෙන් මවුන්ටන් පැත්තේ ගෙවල් වල වහල්වල හදලා තියෙන ගල් පතුරු වලින්. මොකද හිම වැටිලා හිම එකතු වුනහම ඒකට ඔරොත්තු දෙන විදිහට දැන් අපි ඉන්නේ කඳු වලින් වට වෙච්ච තැනක. ඒ කියන්නේ හොඳටම හිම පිරෙන තැනක. ඒ හින්දා මේ පැත්තේ ගෙවල් වල වහල විතරක් නෙමෙයි බිත්ති පවා ගල් වලින් හදලා තියෙන්නේ. දැන් අපි ඔයගලන්ට පෙන්නන්නයි යන්නේ මේ චූඩි විලේජ් එක කොහොමද හැදිලා තියෙන්නේ කියලා. සම්පූර්ණයෙන්ම ගල් වලින් හදපු ගෙවල් තමයි තියෙන්නේ. දැන් අපි ඉන්නේ අපේ හොටෙල් එකේ ඉස්සරහා. හොටෙල් එක ගැන කියනවා නම් හොටෙල් එක පිහිටලා තියෙන්නේ කෙලින්ම විලේජ් සෙන්ටර් එකේමයි. අපි හොටෙල් එක බුක් කරද්දි ගොඩක් හිතුවා ක්ලයිමේට් එක කොහොමද දන්නේ නැහැ. සහ ට්‍රාන්ස්පෝර්ට් වල ලේසියෙන් තමයි අපි හොටෙල් එක බුක් කරේ. හොටෙල් එක හදලා තියෙන්නේ බයිට කියන සිස්ටම් එකට. මොකද මෙහි ටෙම්පරේචර් ගොඩක් අඩුයි. ගොඩක් සීතලයි වගේම ගොඩක් හිම තියෙනවා. මේ කාර්ගුණයට ඔරොත්තු වෙන විදිහට තමයි හදලා තියෙන්නේ. ගොඩක් ලී වලින් සහ සිමෙන්තියෙන් භාගය තමයි හදලා තියෙන්නේ. ඉතින් අපි ගිහිල්ලා බලමු කොහොමද හොටෙල් එක තියෙන්නේ කියලා පොඩි ගයිඩ් එකක්. යා. අපි සාමාන්‍යයෙන් හොටෙල් එකකට ආවම මේ හොටෙල් එකේම රෙස්ටොරන්ට්ස් එක කවදාවත් බුක් කරන්න නෑ. අපි කැමති එක්ස්ප්ලෝර් කරන්න. ඒත් අදරාට හොඳටම සීතල වෙනවා වහිනවා කියලා දැක්ක හින්දා මේ හොටෙල් එකේ තියෙන රෙස්ටොරන්ට්ස් එක අදරාට ඩිනර් බුක් කරා. ඒ වගේම මේ පැත්තේ තියෙන බාර් එක. ඉතින් මේ වගේ ගොඩක් ඔර්ගනයිස් කරලා හදලා තියෙන්නේ මේ පැත්ත හිම වැටුනම කට්ටියට වින්ටර් එකේදී හිම පැදලා ඇවිල්ලා ඒ කියන්නේ මහන්සිය සීතල නිවා ගන්න මේක ඇතුළෙම රිලැක්ස් වෙන්න පුළුවන්. ඉතින් දැන් අපි යන රූම් එක බලන්න. අද අපි ඔයගලන්ට ගේන්නේ ට්‍රැවල් බ්ලොග් එකකට වඩා ගමනක් ආවම අපි රිලැක්ස් වෙන්නේ කොහොමද කියලා. මොකද ගොඩක් කට්ටිය රික්වෙස්ට් කරලා තිබුණා අපි ඇවිදිනවා කරනවා විතරක් නෙමෙයි නේද? ඔයාලා තව දේවල් කරනවා නේද? කොහොමද හොටෙල් එකට ගියාම ඉන්නේ රිලැක්ස් වෙන්නේ කොහොමද කියලා. ඉතින් අද බ්ලොග් එක සම්පූර්ණයෙන් ඒ සම්බන්ධව. ඉතින් කතා කරන ගමන් යන් උඩ තට්ටුවට මොකද රූම් එක තියෙන්නේ උඩ. මේ තමයි අපේ ස්වීට් එක. ඉතින් හොඳට ඉද්දාතුව හදලා තියෙනවා. අපි යම් වොෂ්රූම් එක බලන්න ඔක්කොටම කලින්. ටඩම්! එතන නාන්න තියෙනවා. මේ පැත්තෙන් උසයට පේන පැනෝරාම එකක් තියෙනවා. මට පේන්නේ නැහැ කොට හින්දා. දැන් අපි යම් බලන්න අද ඒ පැත්තේ කොහොමද තියෙන්නේ කියලා. හරි. මෙතන තියෙනවා එක්ස්ට්‍රා බෙඩ් එකක්. මොකද මේ ස්වීට් එක 3 දෙනෙක්ට අපි දෙන්නයි ඉන්නේ. ඒ වුණාට එක්ස්ට්‍රා බෙඩ් එකක් තියෙනවා. මෙතන ගොඩක් ඉඩ තියෙනවා මෙතන. මේ පැත්තෙන් ආවම අපි නිදාගන්න මේන් ඒරියා එක තියෙනවා. අයියමයි දෙනව රන් වෙලා ඇද දෙපැත්ත බොහොම අමාරුවෙන් බෙදාගත්තා. අයියා දැනනවත් හැඩි කරලා කෑම ඔක්කොම ඇදලා දාලා අපිට ෆ්‍රිජ් එකක් ඕනේ නැහැ. එළිය සීතල හින්දා ගෙනාපු කූල් ඩ්‍රින්ක්ස් එළියෙන් තිබ්බා. ඒ වගේම රූම් එකේ ලස්සනම මම ආසම තැනට ඔයගලම දැම්මා එක්කන් යන්න එන්නවත් එක්ක. ටඩා! ටඩා! සම්පූර්ණයෙන්ම ලී වලින් හදලා තියෙන්නේ මේ බල්කන් එක. මේක තමයි පැනෝරාම එක. මේ දවස් දෙකට අපි දෙන්නගේ.
මේ පැත්තේ තියෙන ලස්සන view point එකට අවිලා සින්දුවක් play කරලා කට්ටියත් එක්ක relax වෙලා දැන් අපි යන ගමන් hotel එකට dinner එක ගන්න. බඩගිනිය හොඳටම අද දවසේ වැඩි මහන්සි වුණා. ඒත් බඩගිනිය. දැන් අපි dinner එකට අවිලා ඉන්නේ තියෙන red wine එකක් enjoy කරන ගමන් මේ typical අපි dinner එකට අය order කරා steak එකක් අලත් එක්ක මම මේ සලූමි ජාති order කරා. දැන් ඉතින් කතා කරන්න අවශ්‍ය නැහැ. ඔයගොල්ලන්ට කැම දැක්කම තේරෙනවා රස ඇති කියලා. බඩගිනිය හොඳටම කන්න ඕනේ. රිලැක්ස් වෙන්න කියලා කඳුකරට ආවට පස්සේ නදී මෙහෙම තමයි රිලැක්ස් වෙන විදිය. කොටුට මේ දරන්නේ. එයාගේ ෆෑන්ස්ලට එයා මොකද උඩ කරන්නේ? ෆේෂල් මාක් කරනවා. මාක් ෆේෂල් මාස්ක් කරනවා. ආයිටෝක ලස්සන පෙන්නන්න මට ප්ලීස්. Good morning. අද අපේ දෙවෙනි දවසේ. ඉතින් ඔක්කොටම කලින් හොඳ breakfast එකක් අරගෙන energy එක අරගෙන දවස පටන් ගන්නයි යන්නේ. COVID-19 හින්දා මේ hotels වල දැන් buffet එක තියන්නේ නැහැ. හැම මේස් එකටම breakfast කරන්න අවශ්‍ය දේවල් චූටියට buffet එක මේස් උඩටම දෙනවා. ඒක කියන්නේ first time අපි මේ වගේ අවිලා try කරන. මොකද අපි COVID-19 වලින් පස්සේ ගියේ සම්පූර්ණයෙන්ම apartment වලට hostel එකට ගියා. එතන breakfast එක අපිම හදාගත්තේ. ඉතින් මේක COVID-19 update එකක් hotel කියලා. breakfast එකෙන් පස්සේ වහිනක නැවතුවා ලොකු දෙයක්. ඉතින් අපි වාහනේත් අරගෙන එළියට ආවා. මේ ලස්සන ලේක් එක බලන්න පාටවල් ලස්සනයි. කඳු පාට ඒ වගේම වතුරේ වලාකුළු පේනවා කණ්ණාඩියකින් පේනවා වගේ. හරිම ලස්සනයි. දැන් අපි drone එක fly කරන්නයි හදන්නේ. මේ ලස්සන තවත් උඩට ගිහිල්ලා bird eye වලින් බලන්න. අපි ඉතාලියේ ස්විට්සර්ලන්ඩ් බෝඩර් එකේ හිටියේ. ඉතින් අපි තීරණය කරා අද දවසේ වෙලාවක් තියෙන එකේ ස්විට්සර්ලන්ඩ් වලට ඇතුල් වෙලා අපේ vlogs වලට ඔයගොල්ලන්ට තව රටක් එකතු කරන්න, ඔයාලව තව ලස්සන රටකට එක්කන් යන්න. ඉතින් මෙන්න අපි මුලින්ම ඔයගොල්ලන්ට ස්විට්සර්ලන්ඩ් පෙන්වන තැන. ටඩා! හිතා ගන්න බැරි තරම් ලස්සනයි මේ පාට වතුර. ඇත්තද කියලා හිතනවා. ෆිල්ම් එකක් වගේ. So excited! අපි කිලෝමීටර් ගානක් ඉස්සරහට ආව වාහනෙන් කලින් හිටපු තැන ඉඳලා ඉතින් ලස්සනයි යන තැන තනකොළ ගානට කපලා මීදුම එතකොට මේ ගස් කොළන් ක්ලයිමේට් එක අපි ආපු ලස්සනයි. ඒ වගේම ලේක්ස් එන්න බලන්න. මෙතනත් තියෙනවා වතුර නිල් පාට ලේක් එකක්. ස්විස් ලස්සනයි. ගොඩක් අපිට හිතට වැදුනා. එහෙනම් අපි කල්පනා කරා ආයිමත් මෙහෙන්න නිකන් නෙමෙයි කැම්පර් එකක් රෙන්ට් කරලා දවස් 3-4ක් ස්විස් වටේම ඇවිදින්න සැප්තැම්බර් වලදී. ඉතින් ඒක ඉස්සරහට තියෙන ට්‍රැවල් ප්ලෑන් එකක් විතරයි. දැන් අපි
මේ ඉන්නේ මේ පෙන්නන ටික ඔයගොල්ලෝ enjoy කරන්න. Amazing sis. I never saw it coming. I couldn't read the signs. I don't know why I let you in this time. I must be blind. I guess I couldn't trust you, 'cause all you did was lie. Oh no, I have to keep you off my mind. 'Cause of you, I'm wired up. I don't want you. It's time for you to go. Oh, you, I had enough. I don't want you. It's time for you to go. දැන් අපි ඉන්නේ සම්මර් රිට්ස් වල. ඒ කියන්නේ ස්විට්සර්ලන්ඩ් වල තියෙන උසම සිටි එකකින් එකක්. ඒ වගේම අපේ ලංකාවේ කට්ටිය සමහරකට මේ තැන් දැක්කම මතක් වෙයි. ශාරුක් ඛාන්ගේ වගේම බොලිවුඩ් ෆිල්ම්ස් ගොඩක් ෂූට් කරන්න එන සිටි එකක්. ඒක අපි දැනගත්තේ ආවට පස්සේ. ඒ වගේම මේ තමයි සම්මර් රිට්ස් ලේක් එක. මේ ලේක් එක ගොඩක් ෆේමස්. මොකද මේක වින්ටර් එකට සම්පූර්ණයෙන්ම අයිස් වෙනවා. හැම අවුරුද්දෙම එක ස්පොට් එකක් කරනවා මේ එක එක ලෝකේ රටවල් වලින් ගෙනල්ලා වෙනස් වෙනස් විදිහේ ස්පොට්ස් කරනවා මේ අයිස් උඩ. අපි දැන් ඇත්තටම මේ වෙලාවේදී මොකුත් නැහැ. ඉන්ටර්නෙට් එකෙන් ෆොටෝස් අරගෙන ඔයගලන්ට දාන්නම් ඒ ගැන බලන්න. ඉතින් මම හිතන්නේ අපි vlog එකත් මෙතනින් නවත්තනවා. මොකද දැන් චුට්ටක් ඔක්කොම පැත්තකින් තියලා රිලැක්ස් එකේ ඉස්සරහට ඇවිදගෙන යන්න ඕනේ. ඉතින් සර්ප්‍රයිස් එකක් වුණා අපිටත් ඔයගලන්ටත් හිතන්නේ නැති විදිහට ස්විට්සර්ලන්ඩ් ඇවිල්ලා. nothing guys. ඊළඟ vlog එකෙන් හම්බෙමු. අමතක කරන්න නැතුව channel එක subscribe කරලා bell icon එක ඔබන්න. ලැබුණ සිකුරාදා අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. Bye.